අවසන් වසර. කවද්ද බං මේ අවුරුදු 4 ඉවර වෙන්නේ කියපු අයම අපිට යන්න වෙනව නේද බං කියලා අහන දවසක් එනවා. අන්තිම වතාවට හොස්ටල් එකේ රෑ පහන් කරන්න වෙන දවසක් අනිවාර්යෙන්ම එනවා. ඒ දවසට හොස්ටල් එක මොකද්දෝ මූසලකමකින් පිරිලා යනවා. සමහරු අය කවදාවත් හමු වෙන්නේ නෑ කියලා දැන දැනම අපි දවසක හමු වෙමු කියලා බොරුවට හරි කියන්න වෙන දවසක් එනවා. එකතු වෙලා අහුවෙන එකකට තට්ටුවක් දාගෙන කියපු සින්දු ආයෙම කියන්න වෙන්නේ නැති දවසක් එනවා. එක්සෑම් ලං වෙද්දි දාපු කුප්පිය ආයෙ දාන්න වෙන්නේ නැති දවසක් එනවා. ආයෙ අපේ අම්මලා කෙහෙල් කොලේ බැඳලා එවන ලොකුම ලොකු බත් එක පොර කකා ගන්න බැරි වෙයි. ඉතින් මගේ ජීවිතේ වැඩියෙන්ම ආදරය කරපු, වැඩියෙන්ම මාව දරාගත්තු සුන්දරම කාල පරිච්ඡේදය මෙතකින් නිමා වීම දුක් බර වුවත් එහි මතක හදවතේ තබාගෙන සතුටින් සමුගනිමි.